Welcome to Tidy Nest. අද වීඩියෝ එකකින් කියන්න යන්නේ මුදල් වැය නොකර පරණ ඇඳුමකින් කොහොමද ස්ටෝරේජ් බෑග් එකක් හදාගන්නේ කියලා. ඒ සඳහා අවශ්‍ය වන්නේ පොහොර උරයක්, එහෙම නැත්නම් හාල් බෑග් එකක්, පරණ ඇඳුමක්, කතුරක් සහ ටේප් එකක්. මුලින්ම පොහොර උරයෙන් අඟල් 22ක් දිග හා පළල අඟල් 16ක කොටසක් කපා ගන්න. ඇඳුමෙන්ද එහා සමානව කොටස් දෙකක් කපා ගන්න. ඊළඟට පොහොර උරේ සහ ඇඳුමද කොටස් දෙකකට නවා දිග හා පළල අඟල් 4.5 බැගින් කොටස් 4ක් මේ ආකාරයට එකවර කපා ගන්න. ඇඳුමින් කපාගත්ත කොටස් දෙක හොඳ පැත්ත ඉහළට හා පහළට සිටිනසේ මැදින් පොහොර උරේ තබා වටේට මැස්මක් දාගන්න. මේ ආකාරයට බෑගයේ දිග කොටස ඇතුළට වෙන්න නමලා මසා ගන්න. පළල කොටසද ඒ ආකාරයට ඇතුළට නවා මසා ගන්න. දැන් බෑගේ කොන් 4ද මෙන්න මේ ආකාරයට නවා මසා ගන්න. හැන්ඩල් එක සඳහා දිග අඟල් 6ක් හා පළල අඟල් 3ක රෙදි කෑලි දෙකක් ගෙන නවා මසා ගන්න. පසුව ඒවා බෑගේ දෙපැත්තට තබා නැවතත් මසා ගන්න. මේ තියෙන්නේ මසා නිම කළ ස්ටෝරේජ් බෑග් එක. දැන් මෙය ඇඳුම්, පොත්පත් හෝ වෙනත් ඕනෑම දෙයක් පිළිවෙලට තබා ගැනීමට භාවිතා කරන්න පුළුවන්. මේ වගේ ස්පේස් ඕගනයිසින් ටිප්ස් දැනගන්න Tidy Nest channel එක subscribe කරලා තියාගන්න. වීඩියෝ එකට කැමති නම් like කරලා share කරන්න. සුබ දවසක්.